ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්න travel with chef YouTube channel එකට. අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ ඔම්ලට් එකක් හදාගන්නේ. ඔම්ලට් හදන විදිහ ලෝකේ ගොඩාක් විදිහට හදන්න පුළුවන්. නමුත් තමන්ගේ රස අනුව, තමන් කැමති අනුව හදන්නත් පුළුවන්. ඉතින් සමහරලාට අපිට ඕන ඉක්මනින්ම දෙයක් හදාගන්න ගුණාත්මක විදිහට. ඉතින් අද මම ඔයගොල්ලෝ කියලා තියෙන්නේ හැමෝටම මේක කන්න පුළුවන් ස්පිනච් චීස් දාලා හදන ඔම්ලට් එක. ඉතින් ඔයගොල්ලොත් මේක හදලා බලන්න හරිම ලේසි. ඉතාමත් ඉක්මනින්ම මේක හදාගන්න පුළුවන්. අපි බලමු ඒකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් අපිට අවශ්‍ය වෙන මුලින්ම බිත්තර ලොකු ප්‍රමාණයේ සයිස් බිත්තර තුනක්. ඊළඟට තමන්ට අවශ්‍ය සයිස් එකේ තියෙන ප්‍රශ්නයක් නැහැ. නමුත් මගේ තියෙන සාමාන්‍ය large size එක, medium size එක එන් තුනක් තියෙනවා. ඊට ස්පිනච් තියෙනවා. ඊළඟට චීස් තියෙනවා. චීස් එක shredded එක නැත්තම් මේක බ්ලොක් එක අරන් ඔයගොල්ලෝ shredded කරලා grate කරලා ගන්න පුළුවන්. ඒ ලුණු ස්වල්පයක් ඕනේ, ගම්මිරිස් ටිකක්, ඊළඟට බටර් ටිකක් සහ ඔයිල් ප්‍රමාණය අපිට අවශ්‍ය වෙනවා මේක හදාගන්න. ඉතින් මේක මුලින්ම අපිට කරන්න තියෙන්නේ ඉස්සෙල්ලා බිත්තර ටික ලෑස්ති කරගන්න. ඉතින් මම මේ වගේ ෆ්‍රයි පෑන් එකක් ලෑස්ති කරගන්න non stick කරන වඩා හොඳයි සුදුසුයි වැඩේට. ඊට පස්සේ මම තෙල් යාන්තම් පොඩ්ඩක් මේකට දානවා. ඉතින් තෙල් ටිකයි කරන්නේ මම මේක පොඩ්ඩක් කෝට් කරගන්නවා මේ මගේ මේ පෑන් එක. ඊට පස්සේ බිල්ලර පොඩ්ඩක් වැඩි කරගන්නවා අපි. මොකද වැඩි කරන් තමයි මේ වැඩි කරන්න වෙන්නේ. ඊට පස්සේ යත්‍රි මොනින්ම අපිට බිත්තර ටික මේ විදිහට බීට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම බටර් පොඩ්ඩක් මේකට එකතු කරනවා. මොකද බටරෙන් කරන්නේ රස සුවඳ ඒ සියල්ල මේකෙන් එනවා. මොකද බටර් එක මුලින්ම දැම්මොත් ඉක්මනින්ම බර්න් වෙලා යනවා. ඒක නිසා බටර් එකත් මේ විදිහට එකතු කරගන්න. ඔක මෙල්ට් වෙනකන් ඊට පස්සේ මෙල්ට් වුණාන් පස්සේ මම දැන් එකතු කරන්නේ බිත්තර එක. ඒකටද ඔයගොල්ලන්ට පේන ඇති මේ අයින් වලින් මේක දැන් කුක් වෙගෙන යනවා. ඉතින් මේක මේ විදිහට කඩ මේ ඉක්මනින්ම කුක් වෙන සලස්වනවා. මේ වෙලාවේ ගින්දර හොඳ වැඩියෙන් තියාගන්න ඕන අනිවාර්යයෙන්ම. ඊට පස්සේ ගින්දර අනිවාර්යෙන්ම අඩු කරන්න ඕන. දැන් මේ විදිහට තියෙද්දි ඊට මම එකතු කරනවා ස්පිනච් ටික. ඊට පස්සේ ලුණු ස්වල්පයක්, ගම්මිරිස් මේ ගින්දර අඩු කරලා තියෙන්නේ. ඔයාලට පේන ඇති ගින්දර බොහොම අඩුවෙන් තියෙනවා. ඊට පස්සේ චීස් ටික. අවශ්‍ය ප්‍රමාණය හොඳට ග්‍රේට් කරගන්න. ඉක්මනින් කරගන්න. ඊට පස්සෙ අපි මේක දැන් අනිත් පැත්තට කවලා කරමු. තියලා ඊට පස්සේ අපි මේක මේ විදිහට මෙච්චරයි. මේක මෙහෙම තිබ්බා. දැන් අපිට තියෙන ඉක්මනින්ම මේක බාගන්න. ඉතින් තාමත් ලේසියෙන් මේක හදාගත්තේ. ඊට පස්සේ මම මේක වාට පෑන් එක එළියට අරගෙන පෙන්නන්න. ඉතින් අපිට මේ විදිහට මේක දැම්මා. ඊට පස්සේ මම මේක උඩිනුත් තව ටිකක් චීස් ටිකක් ඒක රස පිළිබඳව කරන්න එතකොට ගාන කියලා යාවි. මේක මෙච්චරයි. ඉතින් මේක මේ විදිහට තමයි අපිට එන්නේ. මේක තවත්ම ලේසියෙන් ඉක්මනින්ම හදාගන්න පුළුවන්. ඊළඟට ඔයාලට ඕන නම් තව ගම්මිරිස් ටිකක් ඕන. උඩුට යාන්තම් කියන්නේ මේ විදිහට. ඉතින් හරිම ලේසියෙන් මේක හදාගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මේ තමයි මම හදාගත්ත චීස් දාලා ඊළඟට ස්පැනිෂ් දාලා හදාගත්ත ඔම්ලට් එක. ඉතින් මේක ඔම්ලට් ගන්නවත් තියෙනවා අපිට ඕන විදිහට මේක වෙනස් කරන්න පුළුවන්. ඒකෙදි නමුත් මේකෙදි මම ඔයාලට කියන්න තියෙන්නේ ඔම්ලට් එකක් හදාගත්තී අනිවාර්යෙන්ම මෙන්න මේ මොයිස්චර් එක මෙන්න මේ තෙතමනේ අනිවාර්යෙන්ම තියෙන්න ඕනේ. රබරි වෙන්න බෑ. ඉතින් මේකෙදි අපිට තවත් තියෙන ඇඩ්වාන්ස් එක තමයි අපි චීස් ටික උඩින් දැම්මහමත් ඒකත් මෙල් ගතිය එනවා. ඒකට තව ටිකක් සොෆ්ට් වෙනවා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ වගේ මේක සොෆ්ට් ගතිය තියෙන්න ඕනේ මේක ඇතුලේ. ඉතින් මේ
soft ගතිය තිබුණොත් තමයි මේක වෙන්නේ. නැත්තම් මේක ගොඩාක් රබරි වුණොත් මේක කන්න බැරි වෙනවා. ඒ නිසා මෙන්න මේ තෙතමනිය හොඳට තියෙන්න ඕනේ. මොකද කපලත් වෙනවා. මෙන්න මේ විදිහට තියෙන්න ඕනේ. ඉතින් මේක අනිවාර්යයෙන්ම ඉතින් නැත්තම් ගොඩාක් රබරි වුණොත් රබරි වගේ වෙනවා. මේකේ soft ගතිය තියෙන්න ඕනේ ඔම්ලට් එකක් ඇදුවට පස්සේ. ඉතින් මෙන්න මේක තමයි ප්‍රධාන වශයෙන් එක දැනගන්න ඕන. ඉතින් ඔයාලට මේකට ඕන දෙයක් ෆීලිං කරලා ලස්සන හදන්න පුළුවන් විදිහට. අපි බලමු තැනින් කඩ වෙනස් විදිහේවත් ගේන්න සමහර රෙස්ටුරන්ට් විදිය හදන විදිය. ඉතින් මේවත් රෙස්ටුරන්ට් විදිය තමයි හදන්නේ. නමුත් මේක හරි ඉක්මනින් හදා ගන්න පුළුවන් ගෙදරදී. ඉතින් ඒක නිසා ඔයාලට මේ වගේ දෙයක් අර සිම්පල් එකක් මම පෙන්නුවේ. මේ වගේ දේවල් හදා ගන්න පුළුවන්. විශේෂයෙන් ස්පැනිෂ් කියන එක ඉතාමත් ගුණදායී ආහාරයක්. ඉතින් ඒක නිසා තමයි ඒ වගේ දේවල් දාලා යනවා තවත් වඩා ගුණදායී. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයගොල්ලෝ ගොඩක් ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනි මල්පි වීඩියෝ හම්බෙනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.